දැන් කැරට් ටිකක් දාමු. බීට්ස් ටිකක් දාමු. අපි දැන් අද කරන්න යන්නේ ෆුඩ් චැලෙන්ජ් එකක්. මේ ඔක්කොම කන්න ඕනේ. පරදින කෙනා එහෙනම් අපි ස්ටාර්ට් කරමු. 1 2 3. මේක අපි දෙන්නා මේ චැනල් එකේ කරන පළවෙනි වීඩියෝ එක. ෆුඩ් චැලෙන්ජ් එකක් විදියට තමයි මේක කරන්නේ. මේකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. මේක අපේ ෆස්ට් ව්ලොග් එක. තව ඉස්සරහට මේ චැනල් එකෙන් අපි තව ලස්සන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. Travelling vlogs, daily vlogs, cooking vlogs ඒ වගේ ලස්සන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. තව ඉස්සරහට ඒ වගේ ලස්සන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඒ නිසා අපේ මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒක දැක්කම බඩ හ්ම්. අනන්න දැම්ම කන්න බෑ වගේ. හ්ම්. කෑව නැත්නම් මිරිස් කාලා දෙකම. කන්න ඕනේ. මං දැන් මම කන්න බෑ වගේ. හ්ම් නෙමෙයි බෑ. ඉතින් පළවෙනි වීඩියෝ එක නේ. ඔයාලට හොඳයි නම් නේද? ලයික් කරන්න. ඉතින් කන්න ඕවල. හ්ම්. අනේ මගේ භාගයක්ම තියෙනවනේ. එහෙම කරන්න එපා ඉතින්. අරන් ගෙවන්න දැන්. කන්න. හැබැයි මේ නූඩල්ස් එක හැදුවා අපි අම්මා. රසට. නූඩල්ස් එක රසයිනේ. හ්ම්. ඔය අදම ගියාම ගියාම මම රසයි. නෝ. මම ඉස්කෝලේත් ආවා වගේ. මොනවද කියන්නේ? උඹට දැන් මම ඉස්කෝලේත් ආවා වගේ. හොඳ නෑ බං. මෙච්චර ගොඩක්. හ්ම්. පස් කරලා හ්ම්. සරයි මදියට. අම්බෝ වල. සරයි නේ. සෑයි සෑයි හ්ම්. කන්න පුළුවන්. හොඳ. ඉතර මිරිස් කාලා මට කන්න බැරි. කියන්න බෑ. තරඟ යන තරඟ. කන්න. හ්ම්. විතර තවත් පොඩි. මට තියෙනවා මේක. ඒ මට නම් බඩ පිරි ගහලු. ඔයාලට කන්න බෑනේ. මොකද කියන්නේ? පරාජය බාර ගන්නවා. මං බාර ගන්නේ නෑ. ටයිම් තියෙනවා මං කනවා. කන්න බැරි වුණත් කනවා. සෝරි. අම්මෝ. සරයි. බඩත් ඇවිල්ලා. සරයි මදිලා නේද? කොහොමද කන්නේ? මෙච්චර ලොකු මිරිස් කාලා දෙනවා. මං අඩුම ගානේ බිත්තරෙන් භාගයක්වත් කාලා නෑ. ඔව්. මොකද වැඩ මොකද කියන්නේ? මේක නවත්තමද? නවත්තමුනේ. මම නම් කන්න බෑ දැන්. කන්න පුළුවන් කෑවොත් බඩ උස්ස ගන්න බෑ. එන් සීන් එක තියෙනවා. තියාගන්නකෝ. එහෙනම් අපි ඒක නවත්තමුනේ. දෙන්නම මිරිස් කමු එහෙනම්. මිරිස් කරලා ගන්න. ඔව් දෙකක් තියෙනවා. දෙන්නම කමු. ඒක කන්න බෑ බඩ පිරලා තියෙන්නේ. මගේ බිත්තරෙත් එහෙමමයි. නූඩල්ස් එකත් එහෙමමයි. ලොකු මිරිස් මගේ නම් පොඩ්ඩයි තියෙන්නේ. මගේ නම් පොඩ්ඩයි තියෙන්නේ. මට කන්න බෑ මොකද දරා ගන්න අමාරුයි. බඩට දරා ගන්න අමාරුයි. ඇයි දැන් මහ ලොකුට කිව්වා නේද කන්න පුළුවන් කියලා? තව සැර දාලා හදන්න කිව්වේ. හදලා දාලා තිබ්බ සැරයක් රස්සට. එහෙනම් අපි යන්නේ. ඉන්න ඔක කන්න. කොහොමද? ඉන්න ඕක කන්න. දැන් මේකද? ඇති ඇති අපි දෙන්න මිරිස් කරලා කාලා. ඒ කියන්නේ එච්චර ඉක්මනට පරාජය බාර ගන්නවද? මෙහෙමයි. කන්න බෑනේ. තේරෙන්නේ? ඔව් යන්න කොහොමද තේරෙන්නේ? ඇති නේ. තව ටිකක් try කරන්න. මොකද මේක කා ගන්න බැරි කම නෙමෙයි. මම මේ මේක කන්නොත් කෑව ඒකයි. ඉතින් දැන් පොඩ්ඩක් අමාරු. කමක් නෑ ඔය තව ටිකක් try කරන්න. බෑ අපි දෙන්න මිරිස් කරලා කමු. අපි ආයේ එකක් දාමු. ඔය එකක් දාමු සුපිරි එකක්. නේද? තව ටිකක් try කරන්න. ඔයා try කරන්නකෝ. එයා මට කියනවා කන්ද වගේ තියෙන ඔයාගේ. ඊ ඇත්තටම නේද? ඊ ඇත්තටම කියන්නේ. ඔයා මට කියනවා try කරන්න පොඩ්ඩක්. ඔව් භාගයක් වෙනවා try කරන්න. පුළුවන්. නෑ. ඒ ඉන්න මේ එහෙනම් මෙහෙම කරමු. ලොකු මිරිස් කරලා මං කනවා. ලොකු ඕන එකක් ඉතින් කොහොම මිරිස් මිරිස්මනේ. ඔව්. මන්ද දෙන්නම මං ගන්න ඉනා වෙයි වෙන්නේ. එහෙනම් අපි කමුනේ. මිරිස් කරලා. ඇති යන්නේ. හරි. එහෙනම් දැන් මගේ එකට වඩා ඔයා ගොඩක් කාලා ඉන්නේ. හරිද? ඒ හින්දා මිරිස් මං කන්නම්. දෙන්නම කමු. මගේ තියෙන ඔයාගේ එක. මේ මගේ එක. ඒක චුට්ටක් ඇදයි. කමු දෙන්න. එහෙනම් කපන්. කමු. දැන් මේ කනවා නේද? ඔව් ඔව් දෙන්නම පරාදයි. දෙන්නම කමු. හරි හරි. ඉන්න බෑ ඉතින් කන්න. හරි. මේක අපේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. මොකද අපි මේක ෆස්ට් ව්ලොග් එක. ඒ හින්දා ඉතින් කමුනේ. ඊළඟ පාර ගෙන වීඩියෝ එක මීට වඩා ලස්සනට ගේන්න. හරි එහෙනම් දැන් මේක කමු. අයියෝ. මගේ නම් ඇස් වල කඳුළු එනවා. ඔව්. එහෙනම් මේ වීඩියෝ අනේ මට කතා කරන්න බෑ. මේ වුණාට බැහැ. මම ඉන්නේ. අපේ වීඩියෝ එක මෙතනින් අපි එන්ඩ් කරනවා. ඊළඟ ඊළඟ වීඩියෝ එක මීට වඩා ගොඩක් ලස්සනට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ මේ වීඩියෝ එක බලපු හැමෝටම thank you..